අයබෝන් අද 2026 තුන්වෙනි මාසේ 26 වෙනිදා. එළවලු මිල ගණන් ගොඩක් පහළ මිල ගණන් වලට තමයි අද ඇලවි වෙලා තියෙන්නේ. ගෝවා 50ත් 100ත් අතර, ගෝවා මල් 200ත් 300ත් අතර, බෝංචි 200ත් 300ත් අතර, කැරට් 300ත් 350ත් අතර, යාපනයේ කැරට් 200ත් 210ත් අතර, නුවරඑළිය බීට්රූට් 80ත් 100ත් අතර, පුත්තලම බීට්රූට් 40ත් 50ත් අතර, තක්කාලි 30ත් 50ත් අතර, රාබු 20ත් 30ත් අතර, නෝකෝල් 80ත් 90ත් අතර, නුවරඑළිය අල 250ත් 260ත් අතර, වැලිමඩ අල 220ත් 240ත් අතර, ලීක්ස් 150ත් 200ත් අතර, ආනයනික අල 150ත් 155ත් අතර, වැටකොළු 100ත් 150ත් අතර, බණ්ඩක්කා 70ත් 80ත් අතර, පතෝල 50ත් 60ත් අතර, කරවිල 70ත් 80ත් අතර, මැලේසියන් වට්ටක්ක 60ත් 70ත් අතර, වම්බඩු 100ත් 130ත් අතර, දෙහි 80ත් 90ත් අතර, ඉඟුරු 290ත් 300ත් අතර, කහ 100ත් 120ත් අතර, කොස් 80ත් 90ත් අතර, ආනයනික රතු ලූණු 250ත් 260ත් අතර, ගොටුකොළ 25ත් 30ත් අතර, අලිගැට පේර 590ත් 600ත් අතර, පේර 190ත් 200ත් අතර, පැණිකොමඩු 50ත් 70ත් අතර, ගස් ලැබු 160ත් 200ත් අතර, අනෝද 210ත් 220ත් අතර, අන්නාසි 320ත් 360ත් අතර, දිවුල් 340ත් 350ත් අතර, ඇඹුන් කෙහෙල් 270ත් 280ත් අතර, සීනි කෙහෙල් 80ත් 100ත් අතර, කරත්ත කොළඹ නඹ 450ත් 500ත් අතර, ෆැෂන් 490ත් 500ත් අතර, ඇඹුල් කෙසෙල් 80ත් 120ත් අතර, රට කජු 440ත් 450ත් අතර, පොල් 110ත් 130ත් අතර, සුදු ලූණු 360ත් 370ත් අතර, වියලි මිරිස් 980ත් 990ත් අතර, නෝකෝල් 50ත් 80ත් අතර, ලොකු වට්ටක්කා 70ත් 80ත් අතර, කුකින් මෙලන් 20ත් 30ත් අතර, තුඹ කරවිල 500ත් 550ත් අතර, බටානා වට්ටක්ක 100ත් 130ත් අතර, තිබ්බටු 500ත් 550ත් අතර, එළබටු 100ත් 120ත් අතර, වම්බටු 70ත් 80ත් අතර, දඹල 100ත් 140ත් අතර, මෑකරල් 50ත් 70ත් අතර, අලු කෙසෙල් 100ත් 130ත් අතර, කෙහෙල් මල් 50ත් 60ත් අතර, ඇඹරැල්ල 100ත් 120ත් අතර, චව් චව් 35ත් 40ත් අතර, මාළු මිරිස් 80ත් 120ත් අතර, මිරිස් 200ත් 250ත් අතර, නයි මිරිස් 500ත් 600ත් අතර, ලංකා ලොකු ලූණු 100ත් ලංකා රතු ලූණු 100ත් 250ත් අතර, ආනයනික ලොකු ලූණු 150ත් 160ත් අතර, කෝලි කුට්ටු කෙසෙල් 240ත් 280ත් අතර, රත් කෙහෙල් 340ත් 350ත් අතර, මාළු කෙසෙල් 130ත් 130ත් 140ත් අතර, TGC අඹ 17ත් 1200ත් අතර, අනිකුත් අඹ 290ත් 300ත් අතර, ෆැෂන් 490ත් 500ත් අතර, බෙහෙත් නෙල්ලි 490ත් 500ත් අතර, බෙලි 140ත් 150ත් අතර, තැඹිලි 160ත් 170ත් අතර, කඩල 330ත් 340ත් අතර, කව්පි 890ත් 900ත් අතර, මුං ඇට 600ත් 650ත් අතර, සියඹලා 250ත් 300ත් අතර, සෝයා 340ත් 350ත් අතර, බඩඉරිඟු 120ත් 130ත් අතර, කංකුං 25ත් 30ත් අතර, අතුගෝවා 100ත් 150ත් අතර, කරපිංච 80ත් 100ත් අතර, ලෙටස් 100ත් 150ත් අතර, මුකුණු වැන්න 30ත් 50ත් අතර, ලූණු කොළ 100ත් 120ත් අතර.. බතල 100ත් 127 අතර, මඤ්ඤොක්ක 120ත් 137 අතර, කිරියල 310ත් 320 අතර, කොහිල 80ත් 90ත් අතර මිල ගණන් වලට මේ වෙනකොට වෙළඳපොළ පහළ වැටී තිබෙනවා. ඉතින් පාරිභෝගිකයන්ට හොඳ කාලයක් මේ එළවලු මිලදී ගන්න කියලා අපි විශ්වාස කරනවා. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හෙටත් මිල ගණන් මේ විදිහටම අපි ඉදිරිපත් කරනවා. ඉතින් ඉල්ලනවා මිල ගණන් හරියටම දැනගන්න මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.